ආයුබෝවන්, ගමරාල හෝම්ස් වෙත ඔබව සාදරයෙන් පිළිගනිමු. ආයුබෝවන් කියලා පිළිගන්නවා ගමරාල හෝම්ස් YouTube නාලිකාවට. ඉතින් අදත් ඔන්න වටිනා වීඩියෝවක් අරගෙන ආවා ඔයා ළඟට. ඉතින් අද ඔන්න අනුරාධපුර දිස්ත්‍රික්කයෙන් පදවි පරාක්‍රමපුරට ආසන්නයෙන් පිහිටි අක්කර 2ක කුඹුරු ඉඩමක්, ඒ වගේම ගොඩ ඉඩම අක්කර භාගයක නිවස සහිත සහ ජල විදුලිය මේ සියලු පහසුකම් සහිත නිවසක්, ඒ වගේම කුඹුරු ඉඩමක් අරන් තමයි ගමරාල හෝම්ස් අපි ඔයා ළඟට එන්නේ. ඉතින් බලමු මේ වීඩියෝ එකේ සියලු විස්තර සඳහන් කරලා තියෙනවා. අපි දැන් බලමු මේ නිවසේ ඇතුළත තත්ත්වය කොහොමද කියලා. ඉතින් මේ නිවස කාමර දෙකක්, සාලය, ඒ වගේම මුළුතැන්ගෙය සහ ඉදිරිපස්ස පොඩි වැරැන්ඩාවක් සහිතව ඉදි වුණු නිවසක් මේ නිවස. ඉතින් මේ නිවස සහිත අක්කර භාගයක ගොඩ ඉඩමේ දෙහි දොඩම්, කජු, පොල්, දෙල්, කොස් ඒ වගේ දේවල් හිටවලා තියෙනවා. ඒ වගේම අක්කර භාගයක භූමි ප්‍රමාණයක් තියෙනවා, ජලය තියෙනවා, විදුලිය තියෙනවා. ඉතින් අපි දැන් බලමු කුඹුරු ඉඩම කොහොමද කියලා. ඉතින් මේ ඔයාලා දකින්නේ අක්කර 2ක් සහිත කුඹුරු ඉඩම. හැබැයි මේක දැනට නම් වාරි මාර්ග ක්‍රම හදලා නෑ, වැව තියෙනවා. ඉතින් ඔයාලට ඉදිරියට ගොඩක් වටීවි. දැනට මාස් කන්නේ විතරයි වැඩ කරන්නේ. යල් කන්නේට වෙනත් බෝග තමා හිටවන්නේ වතුර ගහලා. ඉතින් ඒ වගේම තමයි මතක් කරන්නට ඕනේ මේකේ කුඹුරු ඉඩම් වලටත් විදුලිය දීලා තියෙනවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ විදුලිය ලයින් එකක් ගිහිලා තියෙනවා, 3 phase line එකක්. ඉතින් ඔයාලට මේකෙන් විදුලිය සපය ගන්න පුළුවන් යම්කිසි පැලක් හරි ඉදි කරලා. ඉතින් මේ ඉඩම පිහිටලා තියෙන්නේ පදවි පරාක්‍රමපුරට ආසන්නයෙන් සුන්දර වෙහෙරතැන්න කියන ගම්මානයේ. ඉතින් ගොඩ ඉඩම අක්කර භාගයයි කුඹුරු ඉඩම අක්කර 2යි. සම්පූර්ණ මිල මෙහි සඳහන් කරලා තියෙන්නේ ලක්ෂ 22ක් කියලා ඔවුන් මිල. මහවැලි ඔප්පු තියෙනවා, කුඹුරටත් බලපත්‍ර තියෙනවා. ඉතින් වැඩි විස්තර කතා කරගන්න එහෙනම් ගිහින් එන්නම්. ජය වේවා ඔබට.